Hello there, welcome to eDialogues. In this video, you are able to listen a small English story with Sinhala meanings. So let's start now. The real wealth. One day, a rich man decided to take his son on a trip to the country. එක දවසක් පොහොසත් මිනිස්සෙක් තීරණය කළා එයාගේ පුතාව රට තුළට චාරිකාවක් එක්කගෙන යන්න. මේකේ decided කියන වචනේ තේරුම තමයි තීරණය කළා කියන තේරුම. The wealthy man wanted to show his son how the poor people live. මේකේ wealthy කියන්නේ rich කියන වචනේ තේරුම තමයි පොහොසත්. ඒකට මේ පොහොසත් මිනිස්සයාට අවශ්‍ය වුණා පෙන්වන්න එයාගේ පුතාට කොහොමද දුප්පත් මිනිස්සු ජීවත් වෙන්නේ කියලා. So he could be thankful for his wealth. එතකොට එයාගේ පුතාට පුළුවන් මෙයාගේ ධනය පිළිබඳව සතුටු වෙන්න. They spent 2 days on a farm of a very poor family. මේ spend කියන්නේ කාලය ගත කරනවට farm කියන්නේ ගොවිපලක්. එතකොට මේ කට්ටිය දවස් දෙකක් කාලය ගත කරා ඉතා දුප්පත් පවුලකට අයිති ගොවිපලක් තුල. On their way home මේ කට්ටිය ගෙදර එන අතරමඟදී the rich man asked his son මේ පොහොසත් මිනිස්සයා එයාගේ පුතාගෙන් ඇහුවා how was our trip with this poor family කොහොමද අපේ මේ චාරිකාව මේ දුප්පත් පවුල් සමග ගත කරපු and what did you learn ඔයා මොනවද ඉගෙන ගත්තේ the son answered පුතා පිළිතුරු දුන්නා I saw that we have servants to serve us. මේකේ that කියන වචනේ යොදලා තියෙන්නේ මේ වාක්‍ය දෙක එකට සම්බන්ධ කරන්න. එතකොට I saw මම දැක්කා we have servants to serve us. අපිට සේවය කරන්න සේවකයෝ ඉන්නවා. But they serve others. නමුත් මේ ගොවිපලේ මිනිස්සු අන් අයට සේවය කරනවා. We have one dog. අපිට එක සුනකයා ඉන්නේ. And they have 4. මේ කට්ටියට 4 දෙනෙක් ඉන්නවා. We have imported lanterns in our gardens. අපිට ගෙනාපු නැත්තම් ආනයනය කරපු පහන් කුඩු තියෙනවා අපේ උයන් වල. And they have stars at night. නමුත් මේ කට්ටියට තියෙන්නේ රාත්‍රී අහසේ තාරකා පමණයි. We buy our food. අපි අපේ ආහාර මිලදී ගන්නවා. But they grow theirs. නමුත් මේ කට්ටිය ඒ කට්ටියගේ ආහාර වගා කරනවා. We have a big pool in our garden. අපිට ඉතා ලොකු තලතටාකයක් තියෙනවා අපේ උයනේ. But මෙතන they have වෙන්න ඕනේ. They have a creek that has no end. මේ creek කියන්නේ ඇලට. එතකොට they have a creek that has no end. ඒත් එයාලගේ ඇල මාර්ගයේ අවසානයක් දකින්න නැහැ. මේකේ that කියන වචනේ යොදලා තියෙන්නේ මේ ඇල අර්ථවත් කරන්න. කලින් that කියන වචනේ තිබ්බේ වාක්‍ය දෙකක් සම්බන්ධ කරන්න. එතකොට we have large walls to protect us. අපිට ඉතා ලොකු බිත්ති තියෙනවා අපිව ආරක්ෂා කරන්න. And they have friends to protect them. සහ ඒ කට්ටියට යාළුවෝ ඉන්නවා එයාලව ආරක්ෂා කරන්න. Finally the son added අවසානයේ පුතා එකතු වෙලා නැත්නම් කිව්වා thanks dad for showing me how poor we are. ස්තුතියි තාත්තේ මට පෙන්වලා දුන්නට අපි කොච්චර දුප්පත්ද කියලා. ඒක තමයි මේ කතාවේ අවසානය.